ආයිබෝන් හැමෝටම අද මගේ මනි මැනේජ්මන්ට් ප්ලෑන් එක ක්‍රියාත්මක කරන 5 වෙනි දවස. ඉතින් කලින් වාරයේ මගේ රියල් account එකේ balance එක මම වැඩි කරා $87.76කට. අද එතන ඉඳන් මගේ ප්ලෑන් එකට වැඩ කරලා කොයිතරම් profit එකක් ගන්න පුළුවන්ද කියලා අපි බලමු. ට්‍රේඩ් කරන අය ගොඩක් දෙනෙක් හිතන දෙයක් තමයි මේ forex සහ binary options trading කියන්නේ එක දවසින් මිලියන ගණන් හොයන්න පුළුවන් හොඳ ගේම් එකක් ගහන්න පුළුවන් දෙයක් කියලා. සමහර විට ඒ වගේ එක දවසෙන් මිලියන ගානක ලාභයක් හොයන්නත් බැරි නැහැ. ගොඩක් අයගේ හිතේ අන්න ඒ විදිහේ ආකල්පයක් තමයි මේ ට්‍රේඩින් ගැන තියෙන්නේ. එහෙම ආකල්පයක් තමුන්ගේ ඔළුවේ තියෙන හේතුව තමයි ඒ ගැන හරි දැනුමක් අවබෝධයක් ඒ අයට නැතිකම. සමහර විට වාසනාවටම විශාල ලාභයකුත් හොයලා ඒක මැනේජ් කරගන්න එහෙම නැත්නම් කළමනාකරණය කරගන්න තීරෙන්නේ නැති නිසා ඒ මුළු ලාභයම සුළු මොහොතකින් නැති කරගන්නවා. අපි ට්‍රේඩ් කරද්දී දැනගන්න ඕනේ ට්‍රේඩින් වල බේසික්ස් එහෙම නැත්නම් මූලික સિદ્ધාන්ත මොනවද කියලා. ඒ ගැන නොදැන ට්‍රේඩ් කළාම තමයි පැවැත්මක් තියෙන විදිහට ට්‍රේඩ් කරගන්න බැරි වෙන්නේ. ඒ වගේම ට්‍රේඩ් කරලා සුළු මොහොතකින් ඒ වෙනකල් හොයලා තියෙන සියලුම ලාභයන් නැති කරගෙන account එක 0 කරගන්නේ. සාමාන්‍යයෙන් ඔයා දැනගන්න ඕන ට්‍රේඩින් වල බේසික්ස් 4ක් තියෙනවා. පළවෙනි එක market analysis එහෙම නැත්නම් වෙළඳපොළ විශ්ලේෂණය. දෙවෙනි එක trading strategies එහෙම නැත්නම් trades ගන්න උපක්‍රම. තුන්වෙනි එක risk management ඒ කියන්නේ අවදානම කළමනාකරණය. හතරවෙනි එක තමයි trading psychology and science එහෙමත් නැත්නම් ට්‍රේඩ් කිරීමේ මනෝවිද්‍යාව සහ විද්‍යාව. මේ හැම දෙයක් ගැනම පැහැදිලිව මම ඔයාලට මගේ ෆ්‍රී කෝස් එකේදී ඉදිරියේදී කියලා දෙනවා. මේ හැම දෙයක්ම දැනගෙන ට්‍රේඩින් වලට ගැලපෙන හොඳ මානසිකත්වයක් හදාගෙන ඊට පස්සේ ඔයාලට හොඳ විශ්වාසයකින් ට්‍රේඩ් කරලා හොඳ ආදායමකට යන්න පුළුවන්. හරි, එහෙමනම් අපි ට්‍රේඩින් පටන් ගමු. පුරුදු විදිහට මම මුලින්ම කරන්නේ මගේ money management සහ trades management plan එක බලලා ඒ plan එකෙන් පිට නොයන්න මම මගේ ඔළුව හදාගන්න එක. plan එකේ විදිහට 10%ක ලාභයක් ලැබුණු විට එක දිගට trades දෙකක් loss වුණු විට 15%කට වැඩි පාඩුවක් සිදු වුණු විට අපහසු session එකකදී නම් අවම 3%ක ලාභයක් ආරක්ෂා වුණු විට ලාභ හෝ පාඩු ලැබූ ඕනෑම සෙෂන් එකකදී ගත්තු උපරිම ට්‍රේඩ් සංඛ්‍යාව 9ක් වුණු විට මම ට්‍රේඩින් නවත්වනවා. හරි. ට්‍රේඩ් කරනකොට අපිට විවිධාකාරයේ මාකට්ස් දකින්න ලැබෙනවා. සමහර වෙලාවට ඒක ට්‍රෙන්ඩි මාකට් එකක්. තවත් සමහර වෙලාවට ඒක රේන්ජින් මාකට් එකක්. නැත්නම් තවත් සමහර වෙලාවකට ඒක ස්ටොක් මාකට් එකක් වෙන්න පුළුවන්. මේ අතරින් ට්‍රෙන්ඩි මාකට් එකක ට්‍රේඩ් එකක් ගන්න එකෙන් අපිට ඒ මාකට් එකේ ස්වභාවිකවම අඩංගු වෙන නැචරල් මාකට් ෆෝස් එකෙන් ට්‍රේඩ්ස් වින් කරන්න ලොකු උදව්වක් ගන්න පුළුවන්. මේ හැම දෙයක් ගැනම මම ඔයාලට මගේ ෆ්‍රී කෝස් එකේදී කියලා දෙනවා. දැන් අපි ඉන්නේ අප්ට්‍රෙන්ඩ් එකක. ඒ කියන්නේ මාකට් එකේ නැචරල් ෆෝස් එකෙන් එහෙම නැත්නම් ස්වභාවික ශක්තියෙන් මාකට් එක උඩට පුෂ් කරන එක තමයි වැඩිම වශයෙන් සිද්ධ වෙන්නේ. ඒ නිසා සෙලර්ස්ලා වීක් වුණු වෙලාවක හය ඔප්ෂන් එකක් ගන්න එක තමයි මට ගොඩක්ම වාසිදායක වෙන්නේ. මගේ ෆ්‍රී කෝස් එකේ වීඩියෝ සීරීස් එකට සම්බන්ධ වෙන ඔයාලා හැමෝටමත් මේ විදිහට බොහොම සරලව එකම එක ඉන්ඩිකේටර් එකක්වත් පාවිච්චි කරන්නේ නැතුව candlesticks දිහා විතරක්ම බලලා මාකට් ඇනලයිස් කරන විදිහ මම කියලා දෙනවා. ඒ කෝස් එක මම කරන්නේ ටිකක් වෙනස් විදිහේ සංකල්පයකට. ඒ තමයි මුලින්ම ඔයාලා නොමිලේම ඉගෙන ගන්නවා. ඔයාගේ දැනුමෙන් තනියම ප්‍රොෆිට් කරනවා. ඔයාගේ ලැබෙන ප්‍රොෆිට් එකෙන් කැමති මුදලක් කෝස් ෆී එක විදිහට ගෙවනවා. කෝස් ෆී එක තීරණය කරන්නේ ඔයා. ඇත්ත වශයෙන්ම මේක මගේ අත්හදා බැලීමක්. ඒ කියන්නේ මුලින්ම කෝස් එකට ගාණක් කියලා ඒක අරගත්තම මගේ පැත්තෙන් හරි. ඒත් මම දන්නවා ඒ ක්‍රමයේ තියෙනවා ලොකු අඩුපාඩුවක්. උදාහරණයක් විදිහට ඔයාගේ දැනුම මේ කෝස් එකෙන් මම දෙන දැනුමට වඩා වැඩි වුණොත් මම ඇත්තටම වාට කරන්නේ ලොකු අසාධාරණයක්. ඒ නිසා
ඔයා ෆ්‍රී ඉගෙනගෙන මම දෙන ඒ දැනුමෙන් ප්‍රයෝජනයක් කරගෙන ඊට පස්සේ කෝස් ෆී එකක් ගෙවන එක හරිම සාධාරණයි. ඊළඟ කාරණය ට්‍රේඩින් ඉගෙන ගන්න ලොකු ආසාවක් ඔයාට තිබුණට ඔයාට මේක කරගන්න තරම් තීරුමක් නැහැනේ කියලා කෝස් එකේ අතරමඟදී හිතුනොත් ඔයාට කෝස් එකෙන් වැඩක් වෙන්නේ නැහැ. ඒ වගේම ඔයා ගෙවන මුදලත් ඔයාට නැති වෙනවා. මට ඕන කරන්නේ මගේ දැනුම හැමෝටම බෙදලා දෙන්න. ඒ දැනුමේ වටිනාකම තීරණය කරන්න ඕන ඉගෙන ගන්න ඔයාලා. ඉතින් අන්න ඒ නිසයි මම මේ අලුත් සංකල්පයට අනුව මේ කෝස් එක කරන්නේ. ඔයාලගේ යාළුවන්ටත් මේ ගැන කියන්න. එකතු වෙලා හැමෝම ඉගෙන ගන්න. මේක තමයි මගේ සංකල්පය. මම මේ ලකුණු කරලා තියෙන සපෝට් ලයින් එකෙන් මාකට් එක කිහිප වතාවක්ම රීට්‍රේස් වෙලා තියෙන නිසා ආපහු සැරයක් ඒ විදිහට රීට්‍රේස් වෙන්න තියෙන සම්භාවිතාවය ගොඩක් වැඩි. ඒ නිසා අපට සෙලස්ලා ගොඩක් වීක් වුණු වෙලාවක මේ ලෙවල් එකේදී හය ඔප්ෂන් එකක් බොහොම ලේසියෙන්ම ගන්න පුළුවන්. මෙතන සෙලස්ලගේ කැන්ඩල් එක ගොඩක් විශාල එකක් වන නිසා මම ඒක සලකන්නේ එක්සෝෂන් කැන්ඩල් එකක් විදිහට. ඒ කියන්නේ හිටපු සෙලස්ලා ඔක්කොම ඒ විනාඩියේදී මාකට් එකට එන්ටර් වෙලා සෙලස්ලා බිඳුවක් වුණා කියන එක. එතකොට ඊළඟ විනාඩියේදී අනිවාර්යයෙන්ම මාකට් එක එයාගේ මේන් ට්‍රෙන්ඩ් එක වුණු අප් ට්‍රෙන්ඩ් එක කන්ටිනියු කරන්නම ඕනේ. ඒ වගේම මේ වෙලාවේ අපි ඉන්නේ සපෝට් ලෙවල් එකක නිසා අපේ තීරණය තව දුරටත් කන්ෆර්ම් වෙනවා. ඉතින් ඒ විදිහට ඇනලයිස් කරලා මම මෙතනදී 6 ඔප්ෂන් එකක් ප්ලේස් කරනවා. අපි බලමු මට ඒ ට්‍රේඩ් එක වින් කරන්න පුළුවන්ද කියලා. මම තීරණය කළාට වඩා මාකට් එකේ සෙලර්ස්ලගේ ෆෝස් එක වැඩි වුණු නිසා ඒ ට්‍රේඩ් එක මම ලොස් වුණා. මේ ඇති වුණු කොළ පාට ඩෝජි කැන්ඩල් එකෙන් මට දෙන සිග්නල් එක තමයි ඒ කැන්ඩල් එකේ ඒ විනාඩියේ තිබුණු සෙලර්ස්ලගේ ප්‍රෙෂර් එක ඉවරම වෙලා බයස්ලා බොහොම සුළු ජයග්‍රහණයක් කරා කියන එක. ඒ කියන්නේ මීළඟට 100%ක්ම ෂුවර් එකට මාකට් එක එයාගේ මේන් ට්‍රෙන්ඩ් එක වෙන අප් ට්‍රෙන්ඩ් එක කන්ටිනියු කරන්න ඕනේ. ඉතින් එහෙම ඇනලයිස් කරලා මම මෙතනදී 6 ඔප්ෂන් එකක් ප්ලේස් කරනවා. අපි දැන් බලමු මට ඒ ට්‍රේඩ් එක වින් කරන්න පුළුවන්ද කියලා. ඔව් මම තීරණය කළ විදිහටම මාකට් එක හැසිරෙනු නිසා ඒ ට්‍රේඩ් එක මට වින් කරන්න පුළුවන් වුණා. මම දැන් මේ ලබාගත්තු ප්‍රොෆිට් එක මගේ ප්ලෑන් එකේ මේ විදිහට සටහන් කරගන්නවා. කලින් ට්‍රේඩ් එකෙන් මට වුණු පාඩුව යම් තාක් දුරට මේකෙන් මග හරවා ගන්න මට පුළුවන් වුණා. ප්ලෑන් එකේ විදිහට මට ඊළඟට ගන්න තියෙන්නේ US ඩොලර්ස් 8ක ට්‍රේඩ් එකක්. ඒක මේ විදිහට ලකුණු කරගෙන මම මාකට් එක හොඳට ඔබ්සර්ව් කරනවා ඊළඟ ඔපචුනිටි එක මට ලැබෙනකල්. ට්‍රේඩ් එකක් ලොස් වුණ ගමන් මම කලබල වෙන්න ඕනද? නැහැ. ඒකට හේතුව මාකට් එකේ හැසිරීම ගැන මට හොඳ දැනුමක් සහ අවබෝධයක් තියෙන එක. මම හොඳාකාරවම දන්නවා ඊළඟට මාකට් එකේ මොකක්ද සිද්ධ වෙන්නේ කියන එක. ඒ නිසා මම ඊළඟට කරන්නේ හොඳට මාකට් එක ඔබ්සර්ව් කරන එක. ඒ කියන්නේ මාකට් එක හොඳින් නිරීක්ෂණය කරන එක. මේ කැන්ඩල් එකෙන් මාකට් එකට ඉහළට යන්න ඕමනයි කියන සිග්නල් එක දුන්නත් මේ රතු පාට විශාල කැන්ඩල් එකෙනොත් මේ කොළ පාට කැන්ඩල් එකෙනොත් කියන්නේ මේ වෙලාවේ සෙලර්ස්ලා ටිකක් ස්ට්‍රෝං නිසා මාකට් එක පහළට ඇදගෙන යාමේ ඉඩකඩ වැඩි කියන එක.
මේ විදිහට සෙලර්ස්ලා කොයිතරම් ප්‍රමාණයක් මාකට් එක පහළට ඇදගෙන ගියත් ඒ යන්නේ తాවකාලිකව. ඒ නිසා දැන් මාකට් එකේ ඉන්න සෙලර්ස්ලා ඉවර වෙනකල් ওই විදිහට පහළට ගිහිල්ලා මාකට් එකේ ඊළඟට ළඟින්ම තියෙන ඒ වගේම ස්ට්‍රෝංව සපෝට් ලෙවල් එකකින් මාකට් එක රිවර්ස් වෙන්න ඕනේ. ඊට පස්සේ එයාගේ මේන් ට්‍රෙන්ඩ් එක වුණු අප් ට්‍රෙන්ඩ් එක කන්ටිනියු කරන එක අනිවාර්යයෙන්ම සිද්ධ වෙන්නත් ඕනේ. මාකට් එක දැන් මේ තියෙන ලෙවල් එකේ එහෙම කිසිම සපෝට් ලෙවල් එකක් වෙනින්නේ නැහැ. ඒ වගේම හිස්ටරි එකේ ඒ කියන්නේ මාකට් එකේ වම් පැත්තේ මීට කලින් එහෙම තිබිලත් නැහැ. ඒ කියන්නේ කිසිම වෙලාවක මේ ලෙවල් එකෙන් මාකට් එකේ කොළ පාට කැන්ඩල් එකක් හැදෙන්නේ නැහැ. අන්න ඒ ලොජිකල් කන්ෆර්මේෂන් එක මත පදනම් වෙලා මම මෙතනදි ගන්නවා ලෝ ඔප්ෂන් එකක්. ඔව් මම හිතපු විදිහටම මාකට් එක හැසිරෙන නිසා ඒ ට්‍රේඩ් එක මට වින් කරන්න පුළුවන් වුණා. දැන් මම ඒක මේ විදිහට මගේ ප්ලෑන් එකේ සටහන් කරගන්නවා. ප්ලෑන් එකේ විදිහට අද දවසේ ප්‍රොෆිට් ටාගට් එක මම හොයලා ඉවරයි. දවසේ ප්‍රොෆිට් එක හොයලා ඉවර නම් මම මගේ ට්‍රේඩින් සොෆ්ට්වෙයාර් එක ක්ලෝස් කරනවා. ආයේ කිසිම හේතුවකට අද දවසේ මම මාකට් එක පැත්තේ යන්නේ නැහැ. එහෙම කරන්නත් විද්‍යාත්මක සහ මනෝවිද්‍යාත්මක හේතු තියෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙන බලාපොරොත්තුෙන් අදට සමුගමු. සුබ දවසක් හැමෝටම.